TechSciber channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා. මුලින්ම ඔයාලා හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේක තමයි මේ අවුරුද්දේ ගේන පළවෙනි වීඩියෝ එක. අපි හැමෝම කැමතියි දියුණු වෙන්න. තාක්ෂණයේ පැත්තෙන් මේකට හොයාගන්න විසඳුම තමයි Emoney කියන්නේ. සමහරු ඇඩ් ක්ලික් කරනවා, සමහරු ලින්ක් ෂෙයා කරනවා, සමහරු කැප්චර් ටයිප් කරනවා, තවත් අය විවිධ විදිහට සල්ලි හොයන්න උත්සාහ කරනවා. ඉතින් මේ හැමෝම පැය 24න් පැය 10ක් 15ක් නාස්ති කරලා ඩොලර් 0.001ක් විතර ගාණක් එකතු කරලා දවසට උපරිම ඩොලර් 1ක් 2ක් විතර හොයනවා. ඉතින් මේ වගේ පොඩි ගාණක් හොයද්දී අපි මේ අවුරුද්දේ පැය ගාණක් නාස්ති කරලා තියෙනවා. රුපියල් 180ක් 200ක් විතර හොයන්න මේ වගේ පැය ගාණක් නාස්ති කරන එක හරිද? මේකටද අපි දියුණුව කියන්න ඕනේ. අපිට මෙච්චර වටින වෙලාවක් අපි මේ විදිහට Emoney වලට නාස්ති කරන එක හරිද? ඉතින් මේකට මොකද්ද විසඳුම? Emoney කියන්නේ ෆුල් ටයිම් කළ යුතු දෙයක් නෙමෙයි. පාර්ට් ටයිම් කරන්න ඕන දෙයක්. හැබැයි මම මේ කතා කරන්නේ ෆ්‍රීලාන්සින් කරන අය ගැන නෙමෙයි. ඉතින් මේක කරන්න හොඳ විදිහක් ගැන තමයි මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් ඔයාලා හැමෝම දන්නවා බිට්කොයින් ගැන. අද වෙද්දි බිට්කොයින් එකක් රුපියල් ලක්ෂ 13 මාරකට ආසන්න ගයක් ගන්නවා. ඉතින් මේක ක්‍රිප්ටෝ කරන්සි එකක් නිසා අපිට මයින් කිරීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයාලගේ ස්මාර්ට්ෆෝන් එකෙන් හරි PC එකෙන් හරි මේවා නිපදවන්න පුළුවන්. CPU processing power එක පාවිච්චි කරලා අපිට PC එකකින් හරි ස්මාර්ට්ෆෝන් එකකින් හරි මේක නිපදව ගන්න පුළුවන්. ඔයාට මේකට අවශ්‍ය වෙන්නේ PC එකක් හරි ස්මාර්ට්ෆෝන් එකක් හරි එක්ක ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක්. ඒත් ඔයාට මේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ස්ටේබල් වෙන්නම ඕනේ නැහැ. මොකද ඔයාට කනෙක්ෂන් එක තියෙන වෙලාවට විතරක් වුණත් මේ බිට්කොයින් මයින් කරගන්න පුළුවන්. බිට්කොයින් මයිනින් ගැන ගොඩක් අය වීඩියෝස් අප්ලෝඩ් කරලා තියෙනවා. ඒත් මම මේ වීඩියෝ එක ඔයාලට ගේන්නේ මේ හැම සයිට් එකක් ගැනම විස්තර හොයලා වැඩිදුර විස්තර වලින් මේ සයිට් එක හොඳයි කියලා තේරුණ නිසා. ඉතින් දැන් අපි යමු වීඩියෝ එකට. හොඳයි. ඔයාලා විවිධ වෙබ්සයිට් සහ ඇප් භාවිතා කරලා ඇති බිට්කොයින් මයිනින් වලට. ඒ වලින් විත්ඩ්‍රෝ කරන්න බැරුව ගිහිල්ලා ඇති. සමහර ඒවා බෑන් වෙලා ඇති. ඉතින් විස්තර හොයලා බලලා තමයි මම මේ වෙබ්සයිට් එක ගෙනාවේ. ඉතින් අපි කොහොමද මේක කරන්න කියලා දැන් බලමු. ඔයාලා පහළ තියෙන ලින්ක් එකෙන් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඒකෙන් යන්න මේ සයිට් එකට ඔයාලට ගිය හැකි. ගියාම ඔයාලට පේනවා ඇති මගේ Bitcoin wallet එකේ ලින්ක් එක මම උඩින් දාලා තියෙනවා. ඊට පස්සේ පින් කෝඩ් එකක් ඉල්ලලා තියෙනවා. මේ wallet එකේ ලින්ක් එක ඔයාලා Bitcoin wallet එක ලින්ක් එකක් දාගන්න ඕන මෙතෙන්ට. මම මෙතන BitPay ලින්ක් එක දාගෙන තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පින් කෝඩ් එක දීලා ලොගින් වුණ හැකි. ඊට පස්සේ start mining දෙන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට Bitcoin 0.0 ගන්න එකතු වෙනවා. මෙන්න මේ විදිහට මයින් වෙන්න පටන් ගන්නවට පේනවා ඇති ඇනිමේෂන් එකක්. දැන් ඉතින් අපි මේ version 1 එකේ ඉන්නේ. මේ විදිහට ඔයාලට මේක අප්ග්‍රේඩ් කරගන්නත් පුළුවන්. ඔයාලට අප්ග්‍රේඩ් කරනවා නම් 0.9ක් යනවා. එහෙම නැත්නම් 0.5කට පුළුවන්, 0.25කට පුළුවන්, 0.06කට පුළුවන්. මේ විදිහට අප්ඩේට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති කිසිම දෙයක් කරන්න ඕනේ. නිකන්ම මේකේ මයින් වෙනවා. මම මේ පැය දෙක තුනක් තිබිලා මෙච්චර ගණක් මයින් වෙලා තියෙනවා. ඉතින් මේකේ දශම ගානකුත් වටිනවා. එක බිට්කොයින් එකක් ලක්ෂ ගානක් කියන්නේ. මේකේ දශම ගානක් කොහොමත් රුපියල් වලින් නම් අගය වැඩි. ඉතින් මේ ක්‍රමයට ඔයාට බිට්කොයින් මයින් කරගන්න පුළුවන්. account එකේ විස්තර මෙතනින් යන්න පුළුවන්. ඔයාලට referral link එකක් දීලා තියෙනවා. referrals ලා ගාන මෙතනින් පෙන්නනවා. account information විදියට ඔයාලට පෙන්නන්නේ. ඊට පස්සේ ඔයාගේ contacts මෙතනින් පෙන්නනවා. ඒ වගේම payouts පෙන්නනවා. ඔයාලට මෙතන පේනවා ඇති ගොඩක් අය මේකෙන් payout කරලා තිනවා අද දවසට විතරක්.
බිට්කොයින් 0.181 0.003ක් 0.3ක් මේ වගේ payouts ගොඩක් තියෙනවා. ඉතින් 0.012ක් කියන්නේ ලොකු ගාණක්. එතන 0.347ක් තියෙනවා. ඒ කියන්නේ ලංකාවේ මුදලින් නෑ, ඒක ලොකු ගාණක්. ඉතින් ඔයාලටත් මේ වගේ withdrawals ගන්න පුළුවන් මේ ක්‍රමයට. ඉතින් ඔයාලට මුකුත් කරන්න නෑ. ඔයාලට තියෙන මේ විදිහට වෙබ්සයිට් එකට ලොග් වෙලා මේක පැත්තකින් තියලා තියන්න. ඔයාගේ කාලේ නාස්ති වෙන්නෙත් නෑ. ඔයාට ආදායමක් එනවා. ඉතින් ඕක ඔන්නෝම බෑග්ග්‍රවුන්ඩ් එකේ දාගෙන නිකන් ඉන්න විතරයි තියෙන්නේ. ඕකේ නිකන්ම මයින් වෙවි තියෙනවා. ඉතින් ඔයාට මේකෙන් ලොකු ලාභයක් ලබන්න පුළුවන්. මුකුත් නොකර, කාලේ නාස්ති නොකර ලේසියෙන් උපයන්න ක්‍රමයක් තමයි මේ බිට්කොයින් මයිනින් එකේ මේ BTC Pro මයිනර් සයිට් එක. ඉතින් ඔයාට මෙතන withdraw section එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති 0.003.5ක් අහපුවම ඔයාට bitcoins withdraw කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට referral link share කරගන්නත් පුළුවන්. ඒකෙන් ඔයාට ලොකු ගාණක් හම්බෙනවා. ඉතින් මේකේ කියලා තියෙනවා පේනවා ඇති version 1 එකේ profit එක සතෝෂි 40ක්. ඒ කියන්නේ රුපියල් 40කට වගේ ආසන්න ගාණක්. ඒ වගේම දවසකට මයින් වෙනා මේකේ 0.006ක්. ඉතින් මේ version 1.4 එක ඒකෙදී ඊට වැඩි වෙනවා. පේනවා ඇති 0.1. ඒ කියන්නේ 0.1ක් BTC එක දවසකට මයින් වෙනවා. ඒ වගේ version එක වැඩි වෙද්දි මයින් වෙන ගාණ වැඩි, ලාභය වැඩි. ඉතින් ඔයාලට අප්ග්‍රේඩ් කරගන්න පුළුවන් නම් හොඳයි. ඊට වැඩිය ලේසි, කිසි රිස්ක් එකක් නැතුව මේකෙන් නිකන් හොයන එක. හොඳයි. මම මේ වීඩියෝ එකෙන් අද කතා කරේ ලේසියෙන් බිට්කොයින් මයිනින් කරගන්න පුළුවන් විදිහක් ගැන. කිසිම වෙලාව නාස්ති වීමක් නැතුව, කිසිම ආයෝජනයක්, ඉන්වෙස්ට්මන්ට් එකක් නැතුව ඔයාලට ලේසියෙන් බිට්කොයින් මයින් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට සල්ලි earn කරන විදි තවත් ටෙක් වීඩියෝස් ඔයාලා ගාවටම ගෙන්න ගන්න. දැම්ම channel එක subscribe කරලා එහා පැත්තේ bell icon එක click කරන්න. ඒ වගේම යාළුවන්ට මේ වීඩියෝ share කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න, වීඩියෝ එකට like කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. මේ TechSciber